1M TV channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අපේ යාළුවෝ වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සිකන්දර් කියන චිත්‍රපටය ගැන. මේ චිත්‍රපටය සඳහා IMDb 10න් 3.6ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ ඒ.ආර් මුරුගදොස්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ සල්මන් ඛාන්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි කාජල් අග්‍රාවල්. මීට අමතරව රශ්මිකා මන්දන්නා, සත්‍යරාජ් සහ සංජය කපූර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. චිත්‍රපටය අයත් වෙන්නේ ඇක්ෂන් කැටගරි එකට. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2025 මාර්තු 30 වෙනිදා. සිකන්දර් චිත්‍රපටය බලන්න කැමති ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ එකතු කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. 1M TV channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy වගේ කැටගරිස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකට ගිහින් චිත්‍රපට බලන්න. තවමත් ඔයා 1M TV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම අපිව සෝෂල් මීඩියා හරහා ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. සිකන්දර් චිත්‍රපටයේ වගේම තවත් ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම ලස්සන නිර්මාණයක් එක්ක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මම තාරකා. බයි.